අපි අන්බොක්ස් කරමු මිෂන් MTSP 2110 sub woofer එක. රයිට්, ඉතින් අද වීඩියෝ එකෙන් අපි ගේන්නේ මෙන්න මේක. ඉතින් තම්බ්නේල් එකේ තිබ්බා වගේ ඔයාලා ඉස්සරහ මේ වගේ බැජ් හතරක් බලා ගන්න පුළුවන්. ඒ හතරෙන් මේකේ ෆීචර්ස් ටික පෙන්නනවා. ඉතින් මං ඉස්සරහට පෙන්නන්නම් මොනවද තියෙන්නේ කියලා. 2.1 ස්පීකර් සබ් වූෆර් එක තියෙනවා. දෙපැත්තේ පොඩි ස්පීකර් දෙක තියෙනවා. මේ පැත්තේ පොඩි සටහනක් තියෙනවා මේක ගැන. ඉතින් ඒවා ඕනේ නෑ කියවන්න. ඉතින් වීඩියෝ එක දික් වෙන එක නිසා ඉතින් අපි මේ පැත්ත බැලුවොත් මේ පැත්තෙත් ගොඩක් දේවල් සඳහන් කරලා තියෙනවා. ඔයාලට ඒවා බලන්න පුළුවන්. බලන්න කැමති අය පෝස් කරලා බලා ගන්න. රයිට්, මෙතන තියෙනවා 3.5 mm jack එක සහ USB jack එකක් තියෙනවා කියලා. ඉතින් USB වලින් තමයි අපි මේකට පවර් කරගන්න තියෙන්නේ මේ සබ් වූෆර් සෙට් එක. ඉතින් අපි අන්බොක්ස් එකට යනවා. ඉතින් වැඩි කතා ඕන නෑ, අපි ඇරලා බලමු මොකද්ද මේකේ තියෙන්නේ කියලා. මං කලින් මේක ඕපන් කරලා තිබ්බේ, මේ සීල් එක ගලවලා තියෙන්නේ. රයිට්, අපි මේක ඇරපු ගමන් අපිට බලා ගන්න පුළුවන් මේකේ යූසර් මැනුවල් එක තියෙනවා, ගයිඩ් එක. ඉතින් ඒකේ ගොඩක් දේවල් සඳහන් වෙලා තියෙනවා. ඉතින් මේකේ ලොකු දේවල් ටිකක් නෑ, හරි සරලයි. මේවා කියවන්න දෙයක් නෑ. මේක ඉතින් ගත්තා, ප්ලග් කරා, සින්දු ඇහුවා, ආතල් එක ගත්තා. රයිට්, මම මේක පැත්තකින් මේ ඇතුලේ තියෙන ටික පොඩ්ඩක් දිග ඇරලා පැත්තකින් තියාගන්නවා. ඉතින් ඒක අපිට අදාළ නෑ. රයිට්, අපි බලමු ස්පීකර් එක මොන වගේද කියලා. රයිට්, මේකේ සෑහෙන හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. ඔයාලට මේක ගන්නවා නම් මං රෙකමන්ඩ් කරනවා මේක. ඉතින් අඩුම ගානට ගන්න තියෙන හොඳම සබ් වූෆර් සෙට් එකක් කියලා කියන්න පුළුවන්. රෙකමන්ඩ් කරන්න මේක හොඳම එක කියලා නෙමෙයි, අඩුම ගානට තියෙන හොඳම එක. ඉතින් ඒක නිසා ඉතින් අපිට බය නැතුව ගන්න පුළුවන්, අඩු මුදලට ගන්න පුළුවන් සබ් වූෆර් සෙට් එකක් මේක. මිෂන් MTSP 2110. හොඳයි. ඔයාලට මේ පේන ඇති වීඩියෝ එකෙන් වුණත් මේකේ සෑහෙන හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා මේ සබ් වූෆර් ස්පීකර් එක. ඊට පස්සේ මෙතන තියෙනවා තැඹිලි පාට බටන් එකක්, එකකින් මෝඩ් එක මාරු කරගන්න පුළුවන්. අපිට මෝඩ් දෙකක් තියෙනවා. එකක් Bluetooth connect කරගන්න පුළුවන්, අනිත් එක ඔඩියෝ ඔක්ස් ඉන් එක අර 3.5 mm jack එක තියෙන්නේ ඒකට. රයිට්, මේ තියෙන අපේ ස්පීකර් එක එක පැත්තක්. ඉතින් LR දෙක වෙන වෙනම එනවා. ඉතින් ඒ දෙක මේ සබ් වූෆර් එකට සම්බන්ධ වෙලාමයි තියෙන්නේ. එතනින් සෙපරේට් එක කියන්නේ ජැක් එකකින් සම්බන්ධ වෙලා නෙමෙයි, ෆික්ස්ම ඒක හයි වෙලාමයි තියෙන්නේ. එතනින් ගලවන්න කරන්න බෑ. ඉතින් ඒක පොඩි අවාසියක් වෙනවා. සමහර ඒවා ගලවන්න පුළුවන් වෙනම ගලවලා පොඩි ස්පීකර් දෙක වෙනම ගෙනියන්න පුළුවන්. ඉතින් මේකේ හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් ඔයාලට පේනවා. මම මේ සූම් කරලා පෙන්න ළඟට කරලා පෙන්නන්නේ. මේ මිෂන් කියලා මෙතන උඩ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මාර ක්වොලිටි එකක් පේනවා. ඉතින් හොඳ වේට් එකකුත් මේකේ තියෙනවා. එතනින් ගියාම අපි බලමු මේ වයර්ස් පැත්ත කොහොමද කියලා. මේ මම පෙන්නන මේ ජැක් දෙක, 3.5 ජැක් එක, ඔඩියෝ ජැක් එක, මේකෙන් ඔඩියෝ අවුට්පුට් එකට ගහලා ඔයාලට ඕන ඔඩියෝ එක මේකට දෙන්න පුළුවන්. ෆෝන් එකෙන් හෝ කම්පියුටර් එකෙන් ඕන එකකින්, එහෙම නැත්නම් Bluetooth හරහා කනෙක්ට් කරලා දෙන්නත් පුළුවන්. ඊළඟට තියෙන මේ USB එක, මේකෙන් තමයි අපි මේ පවර් අප් කරගන්න තියෙන්නේ. පවර් එක දෙන්න තියෙන්නේ USB. මං හිතන්නේ මේකට දෙන්න ඕන වෝල්ටේජ් එක 5 වගේ මං හිතන්නේ වෝල්ට්. හොඳයි, අපි දැන් යමු මේකේ සවුන්ඩ් එක අහලා බලමු කොහොමද කියලා. ඉතින් ඔයාලට මම ඒකත් අනිවාර්යෙන් පෙන්වන්න ඕන. ඉතින් මං දැන් මේක කනෙක්ට් කරගන්නවා. ඉතින් මගේ කම්පියුටර් එකට මං ඉතින් ඒකෙන් තමයි මේ සින්දුවක් දාලා බලන්නේ. අපි අහමු. Let's go. I wake up to a little bit of drool on my pillow, feel like it's going to be a bad day. Yeah, I'm tired of shit, and the coffee ain't hit yet, damn, ain't that great. I don't want to go to work, because my boss is a jerk, and I'm not even that paid. I need a change in my life, because I don't feel alive, and there's nothing that makes me happy. Oh, hold my beer for a minute, I'm about to quit my job, cash in for a ticket. I'm going on a trip, and I don't plan to visit. I'm going to stay there till I feel like I'm winning, oh. And this is just the beginning. I need a big change, help me feel like living. I need a big swing, home runs I'm hitting, and I'll never look back, moving on till I get it all. And we all got dreams, we all want things. What you gonna do for it? How you gonna move for it? What you gonna be? And do you believe you can do anything? But what you gonna do for it? How you gonna move for it? What you gonna be? Let's go. Hey. Yeah, this is my life, my strife, my right to fight, to die on. And this is my game to play, to claim a brand new name, oh. And I ain't gonna lie to you, I'm a bit nervous that I might screw everything up that I've ever done. But what's the point of living if you ain't having fun? I guess I'll try this, try that, might miss, gotta find what I'm good at. I guess I look here, look there, over where am I scared, where am I at? I gotta make it in this life, whatever makes me happy, know I'm doing things right. Sipping in the summer on a goose and Sprite, or find a nightclub for the end of the night, oh. And we all got dreams, we all want things. But what you gonna do for it, how you gonna move for it, what you gonna be? And do you believe? I live inside my own world of make-believe. Kids screaming in the cradles, profanities. I see the world through eyes covered in ink and bleach. Cross out the ones who heard my cries and watched me weep. I love everything. Fire spreading all around my room. My world's so bright, it's hard to breathe, but that's alright. Hush.